වෙල්කම් ටු කන්ස්ටිටියුටි channel. අද කන්ස්ටිටියුටි channel එකෙන් මම සාකච්ඡා කරන්න හිතුවා ඉනුම් කරන සමීකරණ සම්බන්ධ ගණන් කිහිපයක්. එතකොට අද මම මේ වීඩියෝ එක යටතේ ඉනුම් කරන සමීකරණ සම්බන්ධයෙන් ගණන් දෙකක් සාකච්ඡා කරනවා. තවත් ඉදිරියට ඉනුම් කරන සමීකරණ ගණන් අපි සාකච්ඡා කරමු. වෙනස් විදිහේ ගණන්. එතකොට මේ ඉනුම් කරන සමීකරණයට අදාළ තියරි පාඩම මම දැනටමත් කන්ස්ටිටියුටි channel එකට දාලා තියෙනවා. ඒකට වෙනම playlist එකක් open කරලා තියෙනවා. මම මේ වීඩියෝ එකේ යට description එකේ අදාළ යොමු කරන සමීකරණයේ theory පාඩමට අදාළ link එකක් දාන්න. ඒ වගේම මේ සාකච්ඡා කරන ගණන් දෙක මම description එකේ යටින් දාන්න. ඔයගලන්ට ඒක download කරගන්න පුළුවන්. ඒකලා ඒ ගාන study කරන්න පුළුවන්. මම හදන විදිහ සහ ඔයගලන්ට තනියම හදන්න පුළුවන් පස්සේ. එතකොට මේක පුනරීක්ෂණ පාඩම් මාලාවක් විදිහට කරගෙන යමු. එතන ගණන් අපි පුළුවන් තරම් සාකච්ඡා කරමු මේ විදිහට. එhmenan අද මම තෝරාගත්ත ගණන් දෙකක් අපි යමු පාඩමට. මේ පාඩම යටතේ අපිට තියෙනවා පළවෙනි ගාන යටතේ සිරිමල්ගේ ව්‍යාපාරයේ 2019 මාර්තු මාසයට අදාළව අපිට ගණන් වර්ගයක් දීලා තියෙනවා. එතකොට ඒ ගණුදුණු ටික තමයි මේ තියෙන්නේ. අපිට මේ ගණුදුණු ටික ගිණුම් කරන සමීකරණේ දාන්න අවශ්‍ය වෙනවා. අපින් ඉල්ලලා තියෙන්නේ ඉහත ගණුදුණු පහත ගිණුම් කරන සමීකරණේ පිටපත් කරන්න අපිට ගිණුම් කරන සමීකරණයක් දෙනවා ෆෝමැට් එකක්. ඒක එකක් තමයි ඉහත ගණුදුණු අපිට දීලා තියෙන සමීකරණයට පිටපත් කරන්න ඕනේ. ඒකට සමීකරණය තියෙනවා වත්කම් වගකීම් වත්කම් ධන වියදම් සමානයි වගකීම් ධන ප්‍රාග්ධන ධන ආදායම් කියන සමීකරණය තමයි අපිට දෙන්නේ. ඊට අමතරව මේක දෙවෙනි කොටසෙන් අහනවා මාර්තු මාස පළවන දින ව්‍යාපාර පැවති මුදල් ශේෂය ලක්ෂ 3කි. 331 වෙනි දින බැංකුවෙන් ලද ප්‍රකාශ අනුව පහත තොරතුරු ව්‍යාපාරයේ මුදල් පාලන ගිණුමින් මගහැරී ඇත. එතකොට ඒ මුදල් පාලන ගිණුමින් මගහැරුණු නමුත් බැංකු ප්‍රකාශයේ සඳහන් වෙච්ච ගණන් වර්ගයක් අපිට මේකෙත් දෙනවා. දීලා අපෙන් දෙවෙනි කොටසෙන් ඉල්ලනවා ඊට තොරතුරු නිවැරදි කරමින් මාර්තු 21 මූල්‍ය තත්ත්ව ප්‍රකාශයේ දැක්විය යුතු බැංකු ශේෂය හොයන්නේ. එමනම් මෙන්න අපිට මූලිකව අපි මේ ගාණෙන් අහන්නේ එකක් තමයි අදාළ ගණන් ටික මේ දීලා තියෙන ගිණුම් කරන සමීකරණ පිටපත් කිරීම. ඊළඟට මුදල් පාලන ගිණුමේ තියෙන ශේෂය සංශෝධනය කරලා නිවැරදි ශේෂය නැත්නම් මූල තත්ත්ව ප්‍රකාශයේ පෙන්විය යුතු ශේෂය හොයන්න තමයි අපිට මේ ගාණයට අපෙන් අහන්නේ. අපෙන් ඉල්ලන්නේ. එහෙමනම් අපි ඉස්සෙල්ලාම පළවෙනි ගනුදෙනුවට යන්. එතනදී අපි පළවෙනි කොටස මෙන්න මේ විදිහට මම දාගත් Excel එකක පළවෙනි ගානේ ගිණුම් කරන සමීකරණ මේ දුන්න ෆෝමියුලා එක මේ විදිහට දාගත්තා. අපි මේකට තමයි අදාළ ගණුදෙනු වාර්තා කරන්න ඕනේ. එහෙමනම් පළවෙනියට මේක කියනවා පළවෙනි එක ගණුදෙනු විදිහට 2019යි 3 දිනට වත්කම් රුපියල් 25 ලක්ෂයක් හා වගකීම් 15 ලක්ෂයක් ලෙස සටහන් වී ඇත. හරි. අපි මේක දහස් වලින් හදමු. එතකොට 2019 3 වෙනි මාසේ මාර්තු මාසයට දාලා ගණන් තමයි අපිට දෙන්නේ. ඒතර මාර්තු මාසයට දාලා ගණන් තමයි වාර්තා කරන්න වෙන්නේ. ඒතර මේ මාර්තු මාසයේ පළවෙනිදා අපිට දෙනවා මේ ගානේ 3 වෙනි මාසේ පළවෙනිදා 2019 3 වෙනි මාසේ පළවෙනිදාට තියෙනවා වත්කම් ලක්ෂ 25ක්. ඒ වගේම වගකීම් ලක්ෂ 15ක්. අපි දැන් මේක අපේ අඳුනු කරන සමීකරණයට අපි ඉස්සරළම දාන්න වෙනවා. එහෙනම් අපි දහස් වලින් මේක අපි හදනවා. පළවෙනි එකේදී අපිට මොකද දෙන්නේ? පළවෙනි එකේදී අපිට දෙනවා වත්කම් තිබ්බ ප්‍රමාණයත් වගකීම් තිබ්බ ප්‍රමාණයත්. එහෙනම් වත්කම් තිබ්බ ප්‍රමාණය අපිට තියෙනවා කීයක්ද? රුපියල් 2500ක්. හරි. ඊළඟට වගකීම් රුපියල් 1500ක්. වගකීම් 1500ක්. එහෙනම් අපිට දුන්න ශේෂයන් දෙක අපි දාගත්තා. මේකේ මොකක්ද? අපිට දුන්න ගානේ ඉස්සරෝම වත්කම් තියෙන ගානක් අපිට දුන්නා. ඒ වගේම වගකීම් තියෙන ගානක් අපිට දුන්නා. හරි ඒක අපි දාගත්තා. නමුත් මෙතන අපි දන්නවා වත්කම් සමානයි ප්‍රාග්ධනය දා වගකීම්. ප්‍රාග්ධනය දන වගකීම් තමයි අපි සරල ගිණුම් කරන සමීකරණ වෙන්නේ. එහෙනම් වත්කම් සමානයි අපි වගකීම් දන ප්‍රාග්ධනය කිව්වොත් එහෙම අපිට දැන් මෙතන ප්‍රාග්ධනය කියන කොටස හොයාගන්න වෙනවා. මොකද සමීකරණේ තුරණ වෙලා නැහැ. So මෙතන වගකීම් 2500ක් තියෙනවා නම් වත්කම වල වටිනාකම අනිත් පැත්තේ
අයිතිකරුගේ ප්‍රාර්ථනය නිසා වගකීම් වලට සමානයි නම් අපිට පැහැදිලිව පේනවා මෙතෙන්ට අපි දාන්න ඕනේ 1000ක් ඔන්න විදිහට තමයි ප්‍රාර්ථනය දෙන්නේ. එහෙනම් අපි දාගත්තා ගාන දීලා තියෙන විදිහට 2019 31 දිනට තියෙන වත්කම් ප්‍රමාණය සහ වකීම් ප්‍රමාණය ඒ අනුව අපි ප්‍රාර්ථන හොයාගත්තා 1000ක් කියලා. එහෙනම් අපිට යන්න පුළුවන් දෙවෙනි පළවෙනි එක හරි අපිට දෙවෙනි එකට යන්න පුළුවන්. දෙවෙනි එකේ කියනවා 2019 තුන්වෙනි මාසේ 2 ණයට ගැනුම් කරලා තියෙනවා කීයක්ද? ලක්ෂ 5ක්. ණයට ගැනුම් කරලා තියෙනවා ලක්ෂ 5ක්. ණයට ගැනුම් කරාම අපි බඩු ණයට ගත්තාම අපේ තොගේ කියන වත්කම හරි අපි බාන්න ණයට ගත්තාම අපේ තොගේ කියන වත්කම වැඩි වෙනවා එහෙමනම් ලක්ෂ 5කින්. හරි. තොගේ කියන වත්කම ලක්ෂ 5කින් වැඩි වෙන නිසා අපි 500 දාමු අපි 1000 වෙන් හදන නිසා අනික් අතට අපි ණයට බඩු ගත්තාම තොගේ කියන වත්කම වැඩි වෙනවා වගේම අපි ඒ ගත්ත ණය මුදල පියවන්න ඕන නිසා බාහිර වගකීමක් වැඩි වෙනවා අනික් අතට ලක්ෂ 5කින්. තුන්වෙනි එකට යනවා අපි ගණදෙනුවට. තුන්වෙනි ගණදෙනුවේදී කියනවා 2019 තුන්වෙනි මාසේ 4 අපිට බඩු විකුණලා තියෙනවා 2,50,000ක්. ඒ වගේම ණයට විකුණලා තියෙනවා බඩු 3,50,000ක්. මේ දෙකම විකුණුම්. කොහොම හරි. ඒතර බඩු විකුණලා තියෙන්නේ පිරිවැයෙන් 120ක ලාභයක් තියාගෙන. එහෙනම් අපි දන්නවා විකුණුම් මිල. එතකොට සමස්ත විකුණුම් ඒ මාසේ අපිට විකුණුම් දන ණයට විකුණුම් 2,50,000 එකතු කිරීම 3,50,000. ඒක පැහැදිලි. ඒ කියන්නේ අදාළ දිනේ විකුණුම් ආදායම වැඩි වෙනවා 2,50,000 දන 3,50,000කින් ණයට වේවා විකුණුම් වේවා අත්පිට විකුණුම් වේවා. අනික් අතට මේ විකිණීම සිද්ධ කරලා තියෙන්නේ විකුණුම් වල දීලා තියෙන්නේ පිරිවැයට 120ක් එකතු කරලා පස්සේ කියන එක අපිට දෙනවා. දැන් අපි මේක සමීකරණය දාන්න ඕනේ 3/4 අත්පිට විකුණුම් 2,50,000ක් හා ණයට විකුණුම් 3,50,000 සිදු කර ඇත. ව්‍යාපාරී පිරිවැයෙන් 120ක ලාභයක් තබාගෙන මේ බාන්න විකුණා ඇත කියන ගනුදෙනුව. එක අතකින් අපි බාන්න ණයට විකුණනකොට අපිට පැහැදිලි මෙතන බාන්න ණයට විකුණනකොට අපිට ණය ගැටියු කියලා වත්කමක් ජනනය වෙනවා 3,50,000කින්. අනිත් අතට අපිට විකුණුම් සිදු කිරීම නිසා 2,50,000කින් මුදල් වැඩි වෙනවා. අවසානයේ මුදල් කියන වත්කමක් ණය ගැටිය වැඩි වීම කියලා කියන වත්කමක් අවසානයේදී 250 එකතු කිරීම 350කින් මොකද වෙන්නේ? ව්‍යාපාරේ සමස්ත වත්කම වැඩි වෙනවා. ඒ කියන්නේ 600කින් ව්‍යාපාරේ වත්කම වැඩි වෙනවා. මුදල් වැඩි වීම 250කුත් ණය ගැටිය වැඩි වීම 600කුත් නිසා. එහෙනම් අපිට ඒක සමීකරණයට දාන්න පුළුවන්. මුදල් වැඩි වීම සහ ණය ගැටියන් වැඩි වීම නිසා ණයට විකිණීම හේතු කොටගෙන වත්කම් වැඩි වුණා 600කින්. අනික් අතට ආදායම වැඩි වෙනවා ව්‍යාපාරයේ කීයකින්ද? ඒ ගානෙම 600කින්. විකුණුම සිද්ධ කරලා තියෙන බඩු විකුණලා තියෙන 120ක ලාභයක් තියාගෙන. 120ක ලාභයක් තියාගෙන තියෙන්නේ පිරිවැයට. ඒ කියන්නේ 100ක් වෙච්ච එකක් 120ක් තමයි විකුණලා තියෙන්නේ. අපි බලමු මේ 600 විකුණන්න පාවිච්චි කරපු බඩුවල පිරිවැය කීයද කියලා. අපි ආදායම බෙදනවා 120න් වැඩි කරනවා 100න්. අපිට 500ක් වෙනවා. මේ 500 තමයි මේ විකුණු බඩුවල පිරිවැය. ඒ නිසා මොකද කරන්නේ? විකුණු බඩුවල පිරිවැය 500ක් තොගේ අඩු වෙනවා. මේ විකුණුම නිසා ආයතන තොගේ අඩු වෙනවා කීයකින්ද? 500කින්. වත්කම තොගේ කියන වත්කමක් අඩු වෙනවා 500කින්. අනික් අතට මොකද වෙන්නේ? අපේ විකුණු පිරිවැය හරි අපි විකුණුම් පිරිවැය වැඩි වෙනවා මේ හේතුව නිසා 500කින්. තොගේ කියන වත්කම අඩු වුණා 500ක පිරිවැයකින්. තොගේ කියන ව්‍යාපාරයෙන් තොගේ කියන වත්කම අනික් අතට විකුණුම් පිරිවැයක් වැඩි වුණා 500කින්. එතකොට වත්කම් පැත්ත අපි අඩු කරා 500කින් අනිත් අතට වියදම් පැත්ත වැඩි වුණා 500කින්. පැහැදිලි ඇති කියලා මම හිතනවා. right. ඒ තමයි තුන්වෙනි ගනුදෙනුව. හතරවෙනි එකට ගියොත් එහෙම හතරවෙනි එකේ දෙදස් 19 තුන්වෙනි මාසේ 5 ණයට බඩු විකුණනවා රුපියල් 1,20,000.
sorry 2019 තුන්වෙනි මාසේ 5 වෙනිදා ණයට විකුණුම් වලින් හරි මොකද වෙන්නේ ණයට විකුණු බඩු වලින් 1,20,000ක බඩු අපට ආපසු එවනවා. අපි බඩු ගත්ත කඩතුණුකාරයෝ විවිධ හේතු නිසා අපි විකුණු බඩු ආපසු එවනවා. අපි ආපසු එවුම් කියලා සලකලා වෙළඳ ගිණුම විකුණුම් වලින් අඩු කරනවා. වෙළඳ ගිණුම හර කරනවා වෙනුවට එවුම් අපි මොකද කරන්නේ විකුණුම් වලින් අඩු කරලා පෙන්නනවා වෙළඳ ගිණුම තුල. එහෙනම් මේ බඩු යවලා තියෙන්නේ අර කලින් කියවා වගේ 120ක පිළිවෙලට ලාභයක් තියාගෙන. එහෙනම් අපි කොහොමද මේ 3.5 වෙනිදා ණයට විකුණුම් ආපසු එවුම් 1,20,000 අපේ ගිණුම් කරන සමීකරණේ සටහන් කරන්න. එතකොට මේ 1,20,000ක ණයට බඩු අපට ආපසු එවීම නිසා අපේ ණයගැති යොකින වත්කම කෙරෙහි 1,20,000ක ඍණ බලපෑමක් තියෙන. මොකද ණයගැතිව අඩු වෙනවා ආපසු බඩු ඉවර පස්සේ ඒවල ණයගැති භාවය අඩු වෙනවා 120කින්. හරි. අනිත් අතට මේ එවීම නිසා අපි විකුණමු. දැනට විකුණුම විදිහට සටහන් කරපු දෙයක් තමයි යවන්නේ. ඒ වේවීම නිසා අපේ ආදායම කෙරෙහි ඍණ බලපෑමක් ඇති වෙනවා 1,20,000ක. ආපසු එවීම නිසා. එහෙමනම් ආදායම අඩු වුණා 120කින් අනිත් අතට අපේ ණයගැතිව කියන වත්කම අඩු වුණා 120කින්. නැත්නම් 1,20,000. ඒතකොට මේ බඩු ආපසු එවීම නිසා මොකද වෙන්නේ? නැවත මේ ඒ බඩු ටික අපේ තොගයට එකතු වෙනවා. ඒතකොට අපි දන්නවා මේ බඩු යවලා තියෙන පිළිවෙලට 120ක් එකතු කළා නිසා අපිට මේකේ විකුණුම් මේ යව බඩු වල ආපසු ඒ බඩු වල පිළිවෙල හොයා ගන්න පුළුවන්. 120ක බඩු ආපසු එව්වේ මේවා යවලා තියෙන්නේ 120ක් එකතු කරලා එhmenan මේවා පිළිවෙල වෙනවා 100ක්. එතකොට 100ක බඩු අපට ආපසු අපේ ස්ටෝක්ස් එකට එනකොට අර තොගය මොකද වෙන්නේ 100කින් වැඩි වෙනවා. ඒ බඩු ටික අපේ ස්ටෝක්ස් වලට ආපු නිසා ආපසු ඉවද්දි අනික් අතට මොකද වෙන්නේ අනික් අතට අපේ විකුණු පිරිවැය මේ බඩු ආපසු ඒම නිසා මොකද වෙන්නේ අපේ විකුණු පිරිවැය අඩු වෙනවා 100කින්. වෙළඳ ගිණුමේ විකුණු පිරිවැය අඩු වෙනවා 100කින්. ඔන්නෝක තමයි ආපසු ඒම වල බලපෑම ණයට විකුණු බඩු ආපසු ඒම වල සිද්ධ වෙච්ච බලපෑම අපි ගිණුම් කරන සමීකරණ සටහන් කරන ওই විදිහටයි 4 වෙනි ගණුදෙනුව යටතේ. ඊළඟට අපිට 5 වෙනි ගණුදෙනුවට යන්න පුළුවන්. 5 වෙනි ගණුදෙනුවට ගියොත් එහෙම කියනවා 2019 මාර්තු මාසේ 10 වෙළඳ ගෙවිය යුතු දෑට මුදල් ගෙවීමේදී හම්බෙලා තියෙනවා 2,40,000ක වට්ටම. ඒ කියන්නේ 2019 මාර්තු මාසේ 10 වෙනිදා ණයගැතියන්ට නැත්නම් වෙළඳ ගෙවන්න ඕනේ දේවල් වලට නැත්නම් සැපයුම් කරුවන්ට සල්ලි ගෙවනකොට ගෙවලා තියෙනවා 2,40,000ක් මුදලින් හම්බෙලා තියෙනවා වට්ටමක් රුපියල් 10,000ක්. එහෙමනම් සල්ලි වලින් ගෙවලා තියෙන්නේ 240යි නැත්නම් 2,40,000යි. හම්බෙලා තියෙනවා වට්ටමක් 10,000ක. ඒ නිසා සමස්ත මේ බලපෑම නිසා වෙළඳ ගෙවිය යුතු දෑවලට ඇතිවන සමස්ත බලපෑම තමයි ණය හිමියෝ 2,50,000කින් අඩු වෙනවා. මොකද අපිට 10,000ක වට්ටමක් ලැබෙනවා ඒකට සල්ලි ගන්න 2,40,000. ඒතර ඔය විදිහට තමයි සෙටල් වෙච්ච ප්‍රමාණය අපිට පැහැදිලි කරන්න පුළුවන් වෙන්නේ. එතනදී අපිට ගිණුම් කරන සමීකරණෙ මේක දානකොට අපි දන්නවා මේ මුදල් ගෙවීම නිසා එකාතකින් මුදල් කියන වත්කම අඩු වෙනවා. අපි ශුද්ධ වශයෙන් මුදල් ගෙවන්නේ 2,40,000යි. මුදල් කියන වත්කමකේ තියෙන බලපෑමක් තියෙනවා 2,40,000ක් අපේ මුදල් වලින් අඩු වෙනවා. අනික් අතට මොකද වෙන්නේ? අපේ ණය හිමියෝ කියන වගකීම අඩු වෙනවා. කීයකින්ද? 2,50,000කින් ණය හිමියෝ කියන වගකීම අඩු වෙනවා. ඒතර මේ දෙක අතර වෙනස තමයි අපිට ලැබුණ වට්ටම. ඒකට ඒක ලද වට්ටම. ලද වට්ටම් කියලා කියන්නේ අපේ ආදායම. ඒ නිසා ඒක අපි සටහන් කරනවා ආදායමක් විදිහට ආදායම් පැත්තට ආදායම් තීරුවට නම් සමීකරණයේ ආදායම් කොටස් එකතු කරනවා. එතකොට ඒකත් හරි. රයිට් එහෙනම් අපිට 6 වෙනි ගණුදෙනුවට යන්න පුළුවන්. 6 වෙනි ගණුදෙනුවට 6 වෙනි ගණුදෙනුවේ කියනවා 2019 මාර්තු මාසේ 20 වෙළඳ ලැබිය යුතු දෑ. කියන්නේ ණයගැතියෝ රුපියල් 1,50,000ක් අපට ඒ ණයගැති ප්‍රමාණය 1,50,000ක ණයගැති ශේෂයක් පියවන්න අපිට සල්ලි හම්බෙලා තුන 1,30,000ක්. එහෙනම් මේ දෙක අතර වෙනස තමයි අපි ඒගොල්ලන්ගෙන් දුන්න වට්ටම. හරි.
අපිට හම්බෙන්න ඕනේ සල්ලි 1,50,000කින් අපිට සල්ලි 1,30,000ක් හම්බ වෙන ණය ගැතියන්ගේ. ඒතර මේ දෙක අතර වෙනස තමයි අපිට ලැබුණා. අපි දුන්න වට්ටම. ඒතර අපේ වියදම. එහෙමනම් 6 වෙනි ගනුදෙනුව 3.20 අපිට සල්ලි හම්බ වෙනවා. අපිට සල්ලි හම්බ වෙනවා ණය ගැතියෝන්ගෙන් 1,30,000ක්. ඒ නිසා අපි මුදල් කියන වත්කම වැඩි වෙනවා 1,30,000ක්. හරි. ණය ගැතියෝ කියන වත්කම අඩු වෙනවා 1,50,000ක්. හරි. මුදල් ලැබුණ නිසා ණය ගැතියෝ අපිට ගෙවුව නිසා 1,30,000ක මුදල් කියන වත්කම වැඩි වුණා. හරි. අනික අතට ණය ගැතියෝ අඩු වුණා 1,50,000ක. ඒතර මේ දෙක අතර වෙනස අපිට ලැබෙනවා 20ක්. ඒ 20 තමයි අපි ණය ගැතියන්ගෙන් සල්ලි අය කරගන්න අපි දුන්න වට්ටම. ඒ නිසා දුන්න වට්ටම කියන වියදම වැඩි වෙනවා 20කින්. ඒකට ඔන්න ඔය විදිහට තමයි 6 වෙනි එක යටතේ බිලඳ ලැබිය යුතු දෑ 1,50,000 පියවන්න 1,30,000ක් සල්ලි ලැබුණාම කියන ගනුදෙනුව අපි සටහන් කරන්නේ. ඒතර දැන් 20ක් තමයි දුන් වට්ටම වෙන්නේ. දුන් වට්ටම අපි වියදම වැඩි වෙනවා 20කින්. අපි 7 වෙනි ගනුදෙනුවට යමු. 2019 3.31 දින රුපියල් 2,40,000ක පොලි ආදායම ලද අතර හරි මාර්තු 31 වෙනිදා අපට හම්බ වෙන 2,40,000ක පොලි ආදායම ඒ වර්ෂය සඳහා ලැබිය යුතු ආයෝජන පොලි ආදායම. එතකොට ඒ 2019 3.31 අපට හම්බ වෙනවා 2,40,000ක පොලි ආදායම ලද අතර ඒ වර්ෂය සඳහා ලැබිය යුතු ආයෝජන පොලි ආදායමයි. ඒක තමයි අවුරුද්දට ලැබෙන්න ඕනේ පොලි ආදායම. වර්ෂය තුල මොකද වෙන්නේ? සමානම පොලි ආදායම ගිණුම්ගත කරලා තියෙනවා. දැන් ලැබිය යුතු පොලි විදිහට ගිණුම්ගත කරලා තියෙනවා 2019 දින 2,40,000ක පොලි ආදායමක් අපට ලැබෙනවා. ඒකට ඒ වර්ෂය සඳහා ලැබිය යුතු ආයෝජන පොලි ආදායම තමයි සමස්ත 2,40,000. ඒතර වර්ෂය තුල සමානව පොලි ආදායම ගිණුම්ගත කළා කරනවා. සමානව ගිණුම්ගත කරනවා කියලා කියන්නේ අපි පොලි ආදායම කියන එකම බැර කරලා අනික් අතට ලැබිය යුතු පොලි ආදායම් ගිණුම හර කරලා ඇති. එතකොට අවුරුද්ද අගදී අපිට මොකද වෙන්නේ? ලැබෙනවා සමස්ත පොලි ආදායම කියලා 2,40,000. ඒතර මේ නිසා අපේ එක පැත්තකින් වැඩි වෙනවා මුදල් කියන වත්කම 2,40,000. ඒ වාර්ෂික පොලි ආදායම නිසා මොකද වෙන්නේ? මුදල් කියන වත්කම වැඩි වෙනවා 2,40,000කින්. සල්ලි ගන්න හම්බ වෙද්දී. ඒත් අනික් අතට අපි දැනට මාස 11ක සල්ලි ලැබිය යුතු පොලි ආදායම් ගිණුමට හර කරලා තියෙන්නේ. ඒ නිසා අපි මේක ලැබිය යුතු පොලි ආදායම් ගිණුමෙන් ඉවත් කරන්න ඕනේ. ලැබිය යුතු පොලි ආදායම් ගිණුමෙන් ඉවත් කරන්න පොලි ආදායම් ගිණුම බැර කළ යුතුයි. ලැබිය යුතු පොලි ආදායම් ගිණුම බැර කළ යුතුයි. මොකද මේ වෙනකොට 220ක් ලැබිය යුතු පොලි ආදායම් ගිණුමේ හරයට තියෙනවා. ඒක පැහැදිලි කරොත් එහෙම අවුරුද්දේ පොලි ආදායම 2,40,000 අවුරුද්දෙම. එතකොට මේක මාසයකට පොලි ආදායම වෙනවා 20,000ක්. එතකොට මාස 11කට පොලිය දැනටමත් යොදුන්ගත වෙලා තියෙන 2,20,000ක්. හරි ඒකට ලැබිය යුතු පොලි ගිණුමෙන් අයින් කරන දර වත්කමක් වඩා 2,20,000ක අනික අතර සල්ලි වලින් ලැබෙන හින්දා මුදල් වැඩි වෙනවා 2,40,000ක්. ඒතර අපි මේ මාසෙට අපි ආදායම විදිහට හඳුනා ගන්නවා අපජිත කරනවා කීයක්ද ආදායම විදිහට අපජිත කරනවා 20ක්. ඒතර ඔන්න විදිහට තමයි අපි සටහන් කරන්නේ ඔන්න විදිහට තමයි සටහන් කරන්න ලැබිය යුතු පොලි ආදායම. කියන්නේ සමස්ත පොලි ආදායම අපි මුදල් හම්බෙන්න නිසා මුදල් වත් කියන වත්කම වැඩි වෙන 2,40,000ක අනික අතර අපි ලැබිය යුතු ගිණුමේ දාලා තියෙන 2,20,000ක පොලි ප්‍රමාණය. ඒ නිසා අපි මොකද කරන්නේ? ලැබිය යුතු පොලි ගිණුම බැර කරනවා ලැබුණ පොලි ප්‍රමාණය. එතකොට ඒක අපි බැර කරන්නේ මුදල් පොත හර කරනවා 2,20,000ක් අනිත් අතට ලැබිය යුතු පොලි ගිණුම බැර කරනවා 2,20,000ක්. එතකොට 20ක් තියෙනවා මේ මාසේ අපි උපජිත කරන්න ඕනේ. ඒකත් අපි එලින්ම මේ වෙලාවේ මුදල් ගිණුමට මාරු කරනවා. මුදලින් ලැබුණ දේ නිසා කළා මාසේ පොලි ආදායම මාර්තු මාසේ ගිණුම් කරන සමීකරණ හදන නිසා අඳුනා ගන්නවා 20ක් විදිහට. මම හිතුවා ඒකට පැහැදිලි ඇති කියලා. හරි 8 වෙනි එකට ගියොත් 8 වෙනි එකේ අපිට කියන්නේ 2019 3.31 අවසන් වාර්ෂය සඳහා ශුද්ධ උපලබ්ධියගේ තොගේ කපහැරලා දෙනවා 12000. හරි පිරිවැයව ශුද්ධ උපලබ්ධියගේ සංසන්දනය කරලා තොගේ පිරිවැයට වඩා ශුද්ධ උපලබ්ධියගේ අඩු නිසා
ශුද්ධ උපලබ්ධිය දක්වා තොගේ කපහැලා දෙනවා 12 දහන. ඒක අපි දන්නවා වියදමක්. ඒ තොගාගේ කපහැරීම වියදම. එම නිසා අපි මේ 12 සටහන් කරනවා තොගේ අඩු වෙනවා 12කින්. තොගේ කියන වත්කම අඩු වෙනවා 12කින් මේ තොගාගේ කපහරීම නිසා තොග කියන කිනුව බැර කරා 12 අනික් අතට තොග කපහැරීම කියලා වියදමක් වැඩි වෙනවා 12කින්. මොන විදිහේ තමයි 8 වෙනි ගණනුවේ තොගාගේ කපහැරීම 12 සටහන් කරන්නේ. තොගේ අපි අඩු කරනවා 12කින් අනික් අතට තොග කපහැරීම වියදම වැඩි වෙනවා 12කින්. තොගේ කියන වත්කම කෙරෙහි ඍණ බලපෑමක් වෙනවා 12ක අනික් අතට තොග කපහැරීම වියදම් ගිණුම කෙරෙහි ධන බලපෑමක් වෙනවා 12ක. 9 වෙනි ගණුදිනුවට අපි යන්නේ. 9 වෙනි ගණුදිනුව කියනවා දේපල පිළියතා උපකරණ මාසික ෂෙය රුපියල් 20000. එතකොට අපි දන්නවා උපකරණ වල ෂෙය මේ 20 වියදමක්. ඒ නිසා අපි පුළුවන් මේ 20 නිසා අපි වත්කම් ගිණුමේ ඍජු ෂෙය කපහරම කියලා හිතමු. එතකොට වත්කම් බැර කරනවා 20ක්. අනික් අතට ෂෙය කියන වියදම වැඩි වෙනවා 20කින්. හරි 10 වෙනි ගණුදිනුවට ගියොත් එහෙම 10 වෙනි ගණුදිනුවේදී 2019 දින සිදු කළ මුදල් ගැනීම රුපියල් 20000කි. අයිතිකාර මුදල් ගැනීමක් කරලා තියෙනවා රුපියල් 20000. 2019 මාර්තු මාසේ 31. එතකොට මේ මුදල් ගැනීම නිසා මුදල් කියන වත්කම කෙරෙහි බලපෑමක් තියෙනවා 20000ක ඍණ බලපෑම. මුදල් අඩු වෙනවා මුදලින් ගැනීම කරන්නේ. අනික් අතට ප්‍රාග්ධනය අයිතිකාරගේ හිමිකම කෙරෙහි ඍණ බලපෑමක් තියෙනවා ගැනීම සිදු කිරීම නිසා. එතකොට ඒක ඍණ 20000ක් නෙවෙයි 20ක් විදිහට ගැනීම අපි ප්‍රාග්ධනයෙන් අඩු කරලා පෙන්නනවා. මුදල් කියන වත්කම කෙරෙහි ඍණ බලපෑමක් තියෙන නිසා අපි වත්කමට ඍණ විදිහට දාලා පෙන්නනවා. හරි ඔන්න විදිහට තමයි අපි ගණිතය සටහන් කරන්නේ. අපි සටහන් කරලා පස්සේ අපිට පුළුවන් අපි බලමු වත්කම් පැත්ත එකතු වෙනවා 3240ක් අනික් අතට වගකීම් පැත්ත එකතු වෙනවා 3240 ගෙන අපි ඔන්න විදිහට තමයි අපි සමීකරණ මේ ගණිතය ටික සටහන් කරන්න ඕනේ මේ ගාන තියෙන විදිහට. දැන් අපි පළවෙනි කොටස සම්පූර්ණ කරා. හරි. දැන් අපි දෙවෙනි කොටස තියෙනවා 2019 මාර්තු 1 දින ව්‍යාපාරයේ තිබ්බ මුදල් ශේෂය අපිට දෙන ලක්ෂ 3ක් කියලා. ඇසේ 3.31 වෙනිදාට බැංකුවෙන් ආපු බැංකු ප්‍රකාශනය අනුව ව්‍යාපාරයේ මුදල් පොතේ මගහැරලා තියෙන ගණුදෙනුට අපිට දෙනවා. එදිලා අපෙන් අහනවා මේ මුදල් පාවතිව සංශෝධනය කරාට පස්සේ අපි පෙන්වන්න ඕනේ බැංකු ශේෂය. එහෙමනම් අපිට මේ විදිහට හදන්න පුළුවන්. ඉස්සෙල්ලා පෙර වැඩවල මුදල් ගිණුමක් අපි ගහ ගන්නවා. මෙන්න මේ විදිහට. එතන අපිට කියනවා මෙතන ආරම්භක ශේෂය මේ ගානේ අපිට දෙනවා මේ මාර්තු 1ට ව්‍යාපාරයේ මුදල් ශේෂය තිබ්බලු ලක්ෂ 3ක්. ඒතකොට ලක්ෂ 3 අපිට මාසෙ මුලින්ද දාගන්න පුළුවන්. මෙන්න මෙතනින් ආරම්භක ශේෂය විදිහට. රයිට්. ඊළඟට කියනවා බැංකු ගාස්තු 1250ක් තිබිලා තියෙනවා. ඒක අපි දානවා සංශෝධනය කරන මුදල් පාලන ගිණුම ශේෂයට. ඒතකොට අපි මෙතන දාගමු මුදල් පාලන ගිණුමට එන අපේ ගිණුම කරන සමීකරණයේ මුදල් වලට බලපං ගණුදුණු ටිකක් බැර කරගමු. එතකොට ඒක තියෙනවා ගිණුම කරන සමීකරණයට අනුව 250ක අපිට ගුණ නිසා ඉස්සෙල්ලාම සල්ලි හම්බෙලා තියෙනවා කියාද 250. මේ 250 අපි මුදල් පොතට දාගන්නවා අර පැත්තට. ඒක සල්ලි ලැබෙන ගණුදෙනුව. අනිත් අතට අපිට සල්ලි හම්බ වෙලා තියෙනවා බලමු. එක්ක සල්ලි ගිහින් තියෙනවා හම්බෙලා තියෙනවා. ඔව් එහෙනම් අපි වෙලඳ ගෙවිය යුතු දේවල්ට සැපුම් කරන මුදල් ගිලා තමයි 1,40,000ක්. ඒතකොට ඒ නිසා මුදල් පැත්තට වෙන බලපෑමක් තියෙනවා 1,40,000කට. හරි. ඊළඟට තියෙනවා 2019 3.20 හරි. වෙලඳ ලැබිය යුතු දේ අපි යවන්න ණය ගැතියෝ 1,30,000ක් මුදල් අපිට එවනවා. ඒ නිසා 1,30,000කින් අපේ මුදල් ශේෂය වැඩි වෙනවා. ඊළඟට තියෙනවා 1,40,000ක ආදායමක් අපට හම්බ වෙනවා පොලි ආදායම් විදියට සල්ලි. එතකොට 2,40,000ක හම්බ වෙනවා පොලි ආදායම් විදියට සල්ලි. 2,40,000 නිසා මුදල් කෙරෙහි ධන බලපෑමක් ඇති වෙනවා. ඒකත් අපි මුදල් පාලන ගිණුමේ හරට දාගමු. ඊළඟට අපට හම්බ වෙන්නේ වියදමක් විදිහට
මුදල් ගැනිලි. මුදල් ගැනිලි 20 නිසා මුදල් අඩු වෙනවා 80000කින්. එතකොට අඩු වෙන එක අපි දා ගන්නවා මේ පැත්තට මුදල් පාලන ගිණුමේ බැරට. මේක අපි තුලනය කරාට පස්සේ අපිට ලැබෙනවා 6,60,000ක ශේෂයක්. 6,60,000 ශේෂයක් අපිට ලැබෙනවා. ඒ 6,60,000 තමයි මුදල් පාලන ගිණුමේ දැන් තියෙන ශේෂය. එතකොට මේ 6,60,000ක මුදල තමයි අපි සංශෝධනය කරන්න කලින් මුදල් පාලන ගිණුමේ ශේෂය. එහෙනම් අපි අර බැංකු ප්‍රකාශනයේ ලැබුණු තොරතුරු ඇතුළත් කරලා අපි හදමු සංශෝධිත මුදල් පාලන ගිණුම මෙන්න මේ විදිහට. එතකොට සංශෝධිත මුදල් පාලන ගිණුමේදී අපි අර අගශේෂය මේකේ මුලින් ලියා ගන්නවා. අපි අපේ මුදල් පාලන ගිණුමේ අගශේෂය අපි ලියා ගමු. මෙන්න මේ අගශේෂය අපි මුදල් සංශෝධන මුදල් පාලන ගිණුමේ මුලින් ලියා ගන්නවා. 6,60,000 කියලා. ඊළඟට බැංකු ගාස්තු විදිහට 1,250 මාසික බැංකු ප්‍රකාශනය තියෙනවා. නමුත් මේක අපේ මුදල් ගිණුමට යාවත් කාලලා නැහැ. ඒ නිසා ඒක අපේ ව්‍යාපාරික පැත්ත වියදමක් නිසා අපි ඒක බැර කරනවා අපේ සංශෝධිත මුදල් පාලන ගිණුමට. හරි. ඊළඟට අපිට කියනවා ස්ථාවර නියෝග මත ගෙවු රක්ෂණ ගාස්තු 8,000. ඒකත් බැංකු මාසික බැංකු ප්‍රකාශනයේ 8,000 තියෙන්නේ. නමුත් අපි මේ බැංකු ප්‍රකාශනයක අපෙන් එහි ප්‍රමාණයක් අඩු වෙලා කියලා දන්නේ නැහැ. එහෙනම් ඒකත් ව්‍යාපාර පැත්තේ වියදමක් රක්ෂණ ගාස්තු 8,000. අපි ඒකත් බැර කර ගන්නවා. ඒක බැර කර ගන්නවා 8,000 රක්ෂණ ගාස්තු කියලා. ස්ථාවර නියෝග මත බැංකුව රැස් කළ පොලි ආදායම තුනවා 12,500ක්. ඒක මුදල් පොතට අරගෙන නැහැ. මේක ආදායමක්. ඒ නිසා ඒක ආදායම වැඩිවීමක්. ඒ නිසා අපේ බැංකුවේ තියෙන මුදල් ප්‍රමාණය වැඩි වෙනවා 12,500කින්. ඒ නිසා ඒක අපේ මුදල් පොතේ සටහන්ලා නැහැ තාම. ඒක අපි දා ගන්නවා හරට ඒ 12,500 අපි ඒකට දාමු පොලි ස්ථාවර තැන්පත් පොලි කියලා 12,500. ඊළඟට තියෙනවා ඉදිරි ගෙවීමට ඉදිරිපත් නොකළ චෙක්පත් 10,000ක්. ඒක අපට අදාළ වෙන්නේ නැහැ. ඒක බැංකු සුදුමට අදාළ වෙන දෙයක්. සංශෝධිත පාලන ගිණුමට මුදල් පාලන ගිණුමට අදාළ වෙන්නේ නැහැ. ඒ නිසා ඔය ගණන් දෙක තමයි අපිට දාන්න තියෙන්නේ සංශෝධිත මුදල් පාලන ගිණුමට. එතකොට මේක අපි තුලනය කරාට පස්සේ අපිට ලැබෙනවා 6,63,250ක ශේෂයක්. මේක තමයි අපි මූල තත්ත්ව ප්‍රකාශයේ දක්වන්න ඕන නිවැරදි ශේෂය වෙන්නේ. එමනම් මූල තත්ත්ව ප්‍රකාශයට මේක යනවා. මූල තත්ත්ව ප්‍රකාශය අපි මේ 6,63,250 අපි දානවා මේ 6,63,250 මූල තත්ත්ව ප්‍රකාශනයේ යටතේ පාෂණේ දාංගවත් විදිහට සටහන් කරනවා. ඒ ඔන්න ඔය විදිහට තමයි අපි මෙන්න මේ ගාන විසඳුවේ. අපි ඒකේ අවශ්‍ය වෙන අපි ඉල්ලා දෙන කොටස් දෙකම අපි කරා. මේක ඔයගොල්ලෝ හදලා බලන්න මම මේ ගාන වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකකින් දානවා. හරි. එහෙනම් අපිට පුළුවන් දෙවෙනි ගානට යන්න. දෙවෙනි ගාන තියෙන්නේ බන්දුගේ ව්‍යාපාරයේ 2019-31 කියන අවසන් මාසයේ අපිට දෙනවා දත්ත ටිකක්. ඒකෙදි අපිට ඒ සමීකරණයට දාන්න ඕන අපි අනුගමනය කරන්න ඕනේ ගිණුම් කරන සමීකරණය දෙනවා. ඒක තියෙන්නේ මේ සැරේ මේ විදිහට උපකරණ ධන තොගය ධන වෙළඳ ලැබිය යුතු දෑ ධන බැංකු සමානයි වෙනත් ගෙවිය යුතු දෑ ධන හිමිකම. එතකොට ඒ වගේ ආරම්භක ශේෂයක් අපිට දෙනවා. උපකරණ ලක්ෂ 4කුත් තොගය 80000කුත් වෙළඳ ලැබිය යුතු දෑ 60කුත් බැංකු 1,80,180කුත් තියෙනවා. අනිත් අතට වෙළඳ ගෙවිය යුතු දෑ තියෙනවා 180ක් හිමිකම තියෙනවා 540ක්. එතකොට ඔන්න ඔය සමීකරණය තමයි අර පල්ලෙහාට ගණන් ටික අපි ගෙනියන්න ඕනේ. එහෙමනම් අපි ඒක හදමු. අපි ඒක හදද්දී අපිට පුළුවන් මෙන්න මේ වගේ මේ ආරම්භක ශේෂ ටික සමීකරණ ලියලා දාගන්න. මේ තමයි අපිට දැනට දීලා තියෙන ආරම්භක ශේෂ ටික ගන්න පටන් ගන්නවා. එතකොට මේ ගානේ පළවෙනියටම කියනවා 2019 අප්‍රේල් මාස සිදු ගනුදෙනු යටතේ පළවෙනි එක කියනවා 4 වෙනි මාසේ රුපියල් 40000ක් පිරිවැය වෙච්ච භාණ්ඩ
රුපියල් 40000ක් පිරියව් භාණ්ඩ තෝගේ විකුණුම් මිලට 20% ලාභයක් කියලා විකුණලා තියෙනවලු. ණයට විකුණලා තියෙනවලු. එහෙනම් 40000ක් පිරියව් වෙච්ච බඩු 40000ක් පිරියව් වෙච්ච බඩු හරි විකුණලා තියෙනවලු 20%ක ලාභයක් තියාගෙන. එහෙමනම් 40000ක බඩු 20%ක ලාභයක් තියාගෙන වික්කන හරි 40000ක බඩු 20%ක ලාභයක් තියාගෙන වික්කන මෙතන තියෙන විකුණුම් මිලට ඒ නිසා විකුණුම් මිල අපිට තියෙද්දි අපි දන්නවා 40000 සමාන වෙනවා 80. ඒ 80 තමයි පිරිවැය. එහෙනම් මේක විකුණලා තියෙන්නේ කීයටද 100ට. එහෙමනම් මේ 40000 බඩු ණයට විකුණලා තියෙන්නේ රුපියල් 50000කට. අපිට දවක සටහන් කරන්න වෙනවා සමීකරණේ 40000ක් පිරියව් බඩු 40000ක් පිරියව් භාණ්ඩ තෝගේ 20%ක ලාභයක් තියාගෙන ණයට විකිණීම. අපි ඒක දාන්න පුළුවන් අපිට කාතකින් අපේ වෙළඳ ලැබිය යුතු දෑ වැඩි වෙනවා කීයකින්ද 50000කින් පළවෙනි ගණන් දෙනවා 50000කින් වැඩි වෙනවා වෙළඳ ලැබිය යුතු දෑ. අනික් පැත්තෙන් අපේ තොගය 40000ක් පිරිවෙච්ච බඩු තමයි විකුණලා තියෙන්නේ. ඒකට තොගය අඩු වෙනවා අනික් අතට 40000කින් තොගය කියන වත්කම. ඒතර මේ විකිණීම නිසා ජනනය වෙන ලාභය අයිතිකරු වෙන්නේ ලාභය අයිතිකරු ටයිසි දෙයක්. එහෙනම් ලාභය තියෙනවා 10000. ඔන්න ඔය විදිහට තමයි පළවෙනි ගණන සටහන් කරන්නේ. 40000ක පිරිවෙච්ච බඩු 20%ක ලාභයක් විකුණුම් මිල තියාගෙන වික්කට පස්සේ අපි ওই විදිහට තමයි දාන්න ඕනේ අපි සමීකරණ. අපි මෙතන ඉල්ලන්නේ ඒක අපිට කියන්න බැරි වුණා. විනුම කරන සමීකරණයේ බලපෑමයි අප්‍රේල් මාසයේ සුද්ධ වත්කම් පදන මත ලාභය හෝ ලාභයකට අපිට මට කලින් සඳහන් කරන්න බැරි වුණා. හරි. එhmenan ඊළඟ ගණුදෙනට යමු. රුපියල් 35000ක තොග අපිට මුදලට රුපියල් 40000ක තොග ණයටද ගත්තා. රුපියල් 35000ක තොග අපිට මුදලටද රුපියල් 40000ක තොග ණයටද අරගෙන තියෙනවා. කියන්නේ අපි සැපිම් කරුවන්ගෙන් තොග අරන් තියනවා 35000ක් සල්ලි දීලා ඒ වගේම 40000ක් අරන් තියනවා ණයට. එහෙනම් අපි මේ කොහොමද දාන්නේ? ඒතකොට සමස්තය මේ හේතුව නිසා අපේ තොගේ කියන වත්කම වැඩි වෙනවා 35000කින් සහ 40000කින්. හරි? තොගේ කියන වත්කම වැඩි වෙනවා 35000කින් සහ 40000කින්. එතකොට මෙතන එකක් තියෙනවා ණයට අනික තියෙනවා අපිට මුදලට. ණයට අරන් තියෙන්නේ 40000ක්. ඒ නිසා අනික් අතට ණය පිළිඳ ගිවිය යුතු දෑ කියන වගකීම වැඩි වෙනවා 40000කින්. හරි. ඒ වගේම 35000 අරන් තියෙන්නේ අපිට මුදලට. මුදල් කියන නැත්නම් බැංකුව කියන එකේ තියෙන වත්කම අඩු වෙනවා. සල්ලිලා ගත්ත නිසා 35000ක් බඩු අපිට ගත්ත හින්දා තොගේ වැඩි වුණා. ඒ ප්‍රමාණයෙන් අනිත් අතට බැංකුව අඩු වුණා. සල්ලි වලින් ගෙවුව නිසා 35000කින්. අනිත් අතට ණයට 40000 ගත්ත නිසා වෙළඳ ගෙවිය යුතු දෑ ණය හිමි වැඩි වුණා 40000කින්. ඊට සමානුපාතිකව තොගයත් වැඩි වුණා 40000කින්. ඊළඟට තුන්වෙනි එක සෝරි මතන 10 වෙනිදා තියෙන එක 4.2 දින ණයට විකුණු භාණ්ඩ වලින් 50% සඳහා රුපියල් 23000ක් ලැබුණි. 4.2 විකුණලද 4.1 දින ණයට විකුණු භාණ්ඩ සඳහා 50%ක් ණයට විකුණු භාණ්ඩ 50% සඳහා රුපියල් 23000ක් ලැබුණි. එතකොට අපි 4.2 ණයට විකුණලා තියෙනවා බඩු 50000ක බඩු අපි විකුණලා තියෙනවා. උනපුවාම 4.2 ඒක අපිට 23000ක් හම්බ වෙලා තියෙනවා. එහෙනම් අපිට කියන්න පුළුවන් 23000කින් අඩු වෙනවා. 25000කින් මොකද ණයට විකුණු ප්‍රමාණය 4.2 50000යි. ඒකෙන් භාගන්නේ 25000යි. 25000කින් අඩු වෙනවා ණය ගැතියෝ. හැබැයි අපිට සල්ලි හම්බ වෙන්නේ 23000යි. ඒ වගේම අපි අපිට කියන්න පුළුවන් අපි දීලා තියෙනවා 2000ක දුන් වට්ටම මේ සල්ලි ටික ගණන් කරුවන් එකතු කරගන්න. ඒ නිසා දුන්න වට්ටම වෙනවා
2000 ඒක දුන් වට්ටම නිසා හිමිකම කෙරේ ඉන්න බලපෑමක් තියෙන දුන් වට්ටම කියලා කියන්නේ අපේ වියදම. ඒතර වියදම වැඩිවීමක් නිසා අපි හිමිකමට ඉන්න බලපෑමක් දැම්මා. ඒතර සල්ලි හම්බ වෙන්නේ කීයද 23000යි. මුළු ණය ගැති ප්‍රමාණය අඩු වෙනවා 25000කින්. 25000ක ණය ගැතිය තමයි 23000 ගෙවන්නේ 2000ක දුන් වට්ටමකුත් එක්ක. හරි ඒකත් පැහැදිලි. මම 4 වෙනි එකට යමු. 4 වෙනි එකේ කියනවා එහෙම නැත්නම් 12 වෙනි දවසේ කියනවා සියලුම ණයට ගැනීම සඳහා රුපියල් 50000 ගෙවන ලද්දේ මුළු ණය හිමි වටිනාකමින් 30% සඳහා වේ. අපි මෙතන අපි එක දාගමු ආරම්භක ණය ගැති වටිනාකමින් 30% කියන එක අපි දාගමු. ආරම්භක ණය ගැති වටිනාකමින් 30%කට සල්ලි හම්බ වෙනවා. හැබැයි හම්බ වෙන්නේ කීයද 50000යි. එහෙනම් මෙතනත් වෙන්නේ ආරම්භක ණය ගැති වටිනාකමින් 30%ක් සඳහා අපට මුදල් හම්බ වෙනවා. හම්බෙන්න ඕනේ ගාන 54000යි. අතකොට ඒ ප්‍රමාණයෙන් අඩු වෙන්න ඕනේ මේ ණය හිමි වටිනාකම. හරි. නමුත් අපට හම්බ වෙන්නේ කීයද 50000යි. සල්ලි වැඩි වෙන්නේ 50000යි. ඒකට ඉතිරි ප්‍රමාණය තමයි අපි ගෙවන්නේ මේ 50000යි. ගෙවන්නේ 50000යි. ගෙවන්න ඕනේ 54000යි. ඒතර ගෙවන්න ඕනේ ණය හිමි ප්‍රමාණය 50000න් අඩු වෙනවා. නමුත් අපි 50000 ගෙවන්නේ නම් අපිට හම්බ වෙලා තියෙනවා රුපියල් 4000ක ලද වට්ටම. ලද වට්ටම කියලා කියන ආදායම. ඒ නිසා හිමිකම වැඩි වෙනවා 4000කින්. වෙළඳ ගෙවිය යුතු දැන් දැන් හිමි වටිනාකම 54000කින් අඩු වෙනවා. බැංකු කෙරෙහි 50000 වෙන බලපෑමක් තියෙනවා. මොකද 50000 තමයි මුදලින් ගෙවන්නේ 4000ක ලද වට්ටමත් එක්ක. සේවක 4.15 සේවක වේතන ගෙවුවා රුපියල් 35000යි කඩකුලිය 40000යි. සේවක වේතන 35000කුයි අනික් අතට කඩකුලිය කියලා තියෙනවා 40000. එතකොට මේ දෙකම වියදම් 4.15 වෙලා තියෙන්නේ 35000 කියලා තියෙනවා වේතන. ඒ නිසා වේතන ගෙවලා තියෙනවා 35000ක්. එතකොට සල්ලි වලින් ගෙවන්නේ නිසා මුදල් බැංකු කෙරෙහි ඍණ බලපෑම තියෙනවා 35000ක. එතකොට මේක වියදමක්. වියදම නිසා අයිතිකරුගේ ලාභය මෙතන හිමිකම අඩු වෙනවා 35000කින්. අනිත් අතට එදිනම කඩකුලිය කියලා තියෙනවා 40000ක්. එහෙනම් සල්ලි යන්නේ බැංකුවෙන් 40000ක් අඩු වෙනවා වත්කම් වලින් බැංකුව කියන වත්කම. අනිත් අතට කඩකුලිය කියන්නේ වියදමක්. වියදම නිසා අයිතිකරුගේ ලාභයට කෙරෙහි ඍණ බලපෑමක් තියෙන්නේ. ඒ කියන්නේ හිමිකම කෙරෙහි ඍණ බලපෑමක් තියෙන්නේ. ඊට 6 වෙනි ගණන දෙනවා. 6 වෙනි එකේ කියනවා 4.18 ගණන දෙනවා කියනවා 4.18 රුපියල් 8000 කුලිය ආදායමක් ලැබීමට තිබේ. එහෙනම් රුපියල් 8000 කුලිය ආදායමක් හම්බෙන්න තුන එක අපේ ලැබිය යුතු කුලිය ආදායම වත්කම වටිනාකම රුපියල් 8000යි. එතකොට ඒ නිසා මොකද වෙන්නේ? වෙන ලැබිය යුතු දේ වැඩි වෙනවා 8000කින්. අනිත් අතට වෙළඳ ලැබිය යුතු දේ වැඩි වෙනවා 8000කින්. ඍජුව සම්බන්ධ වෙනවා හිමිකමට අයිතිකරුගේ. ඒ නිසා ආදායම 8000 ලැබෙන්න තියෙන එක නිසා හිමිකම වැඩි වෙනවා 8000. හිමිකම වැඩි වෙන 8000කින් අනිත් අතට වෙළඳ ලැබිය යුතු දේ වැඩි වෙනවා 8000කින් ලැබිය යුතු ආදායම. එතකොට එච්චරයි. 7 වෙනි එක වෙළඳ ලැබිය යුතු ණය ලියා හැරිය යුතු වටිනාකම 5000යි. එතකොට ණයගැතියන්ගෙන් ගන්න බැරි වටිනාකමක් තුන රුපියල් 5000. ඒ 5000 අපි බොල් ණය විදිහට ලියා හරිනවා. බොල් ණය කියලා කියන්නේ වියදම. ඒ නිසා ණයගැතියෝ මෙතන වෙළඳ ලැබිය යුතු දේ අඩු වෙනවා 5000කින්. අඩු වෙනවා 5000කින් වෙළඳ ලැබිය යුතු දේ මේ බොල් ණය කපා හැරීම නිසා. අනිත් අතට හිමිකම අඩු වෙනවා. ඒ ගානේ මොකද බොල් ණය කියලා කියන්නේ වියදමක් නිසා. ඒ තමයි වෙළඳ ණය ලැබිය යුතු දේ 5000කින් කපා හරිද්දී අපි ඒක සමීකරණයට දාන්නේ. ණය ගැතිය අඩු වෙනවා බොල් ණය නිසා ණය ගැතිය බැර කරා බොල් ණය කිනුම හර කරා. එතකොට ණය ගැතිය අඩු වෙනවා 5000කින් වෙළඳ ලැබිය යුතු දේ 5000කින් අඩු වෙනවා. අනිත් අතට බොල් ණය කියලා කියන්නේ වියදමක්. වියදම නිසා අයිතිකරුගේ ලාභය අඩු වෙනවා. ලාභය
බලපාන හිමිකම නිසා අපි හිමිකමගේ ඍණ බලපෑමක් ඇති වෙනවා. මේක අපාරු බොළඳ ප්‍රමාණය. ඊළඟට බන්දු 4.25 බිඳගේ උපන්දින සාලයට රුපියල් 15000 ලබා ගන්න දෙනවා. මේක අයිතිකරුගේ පෞද්ගලික ප්‍රයෝජන සඳහා ගත්තයක්. එම අයිතිකරුගේ ගැනිල්ල 15000 තමයි අරගන්නේ. 15000 ගත්තාම බැංකුව කෙරෙහි ඍණ බලපෑමක් තියෙනවා 15000ට. එතකොට මේ අයිතිකරු ඒ කරපු ගැනිල්ල ප්‍රාර්ථනාවේ ආපසු ගැනීමක් වගේ නිසා හිමිකම කෙරෙහි ඍණ බලපෑමක් තියෙනවා 15000ක්. හරි. ඊළඟට බන්දු මහතා රුපියල් ලක්ෂයක් වටිනා කාර්ය උපකරණ කට්ටලයක් ව්‍යාපාර යොදවා ඇත. ඒක නමත ප්‍රාර්ථනා දීමක් වගේ යොදපු කාර්යාල උපකරණ කට්ටලේ වටිනාකම ලක්ෂයයි. සමේක අමතර ප්‍රාර්ථනා යෙදවීම. ඒ නිසා උපකරණ වැඩි වෙනවා ලක්ෂයකින්. අනික් අතට අමතර ප්‍රාර්ථනා විදිහට දීපල යෙදවීම නිසා හිමිකම වැඩි වෙනවා. අපි 10 වෙනි එකට ගියොත් එහෙම කාර්යාල උපකරණ වාර්ෂික 15 බැගින් සරල මාර්ගමට ෂෙයා කෙරේ. අබලම් කාර්යාල උපකරණ කීයක් තියෙද කියලා කාර්යාල උපකරණ තියෙනවා ලක්ෂ 4ක්. කාර්යාල උපකරණ 15 ගාන තමයි ෂෙයා කරන්නේ. කාර්යාල උපකරණ වාර්ෂික 15 බැගින් සරල මාර්ගමට ෂෙයා කරනු ලැබේ. අපි ආරම්භක කාර්යාල උපකරණ ලක්ෂ 4ට ෂෙයා කිරීම සිදු කරමු. එතකොට කාර්යාල උපකරණ වාර්ෂික 15 බැගින් සරල මාර්ගමට ෂෙයා කරනවා කියවහම කාර්යාල උපකරණ වාර්ෂික 15 බැගින් සරල මාර්ගමට ෂෙයා කරනවා කියවහම කාර්යාල උපකරණ වල වටිනාකම තියෙනවා ලක්ෂ 4ක්. ඒ ලක්ෂ 4ක් බෙදෙනවා වැඩි කරනවා 100ට 15. ඒ කියන්නේ 0.15 6000ක් වෙනවා 60000ක් වෙනවා. ඒ නිසා වාර්ෂිකව මාසයකට අය වෙන සේවය කිරීම ප්‍රමාණය 5000යි. ෂෙයා ප්‍රමාණය නිසා උපකරණ ෂෙයා වීම 5000යි. අනික් අතට අයිතිකරුගේ හිමිකම අඩු වෙන වියදමක් නිසා ඉන්නේ 5000යි. right දැන් අපි සියලුම ගණන් සටහන් කරා මෙතෙන්ට වෙනකම්. તો මේ ගණන් සියල්ලම සටහන් කරලා ඉවරයි. එහෙනම් අපිට පළවෙනි කොටස නිමා කරන්න පුළුවන්. අපි එකතු කරලා බැලුවොත් මේකේ අවසානයේට පළමු සමීකරණ පැත්ත තියෙනවා 5000යි 15000යි 80000යි 4,26,000 බැල පැත්ත තියෙනවා 4,26,000 මෙන්න මේ දෙක බැලන්ස් වෙනවා වත්කම් වලට. අනිත් පැත්තෙන් වකීම් දන සහින්ක සමීකරණ තෝරන වෙනවා. ඊට විදිහට අපිට පුළුවන් මේ දෙවෙනි ගානේ ගණදුණු ටික ගිණුම් කරන සමීකරණ ඇතුල් කරන්න. දැන් මේක දෙවෙනි කොටස විදිහට අපෙන් අහනවා මේ ගාන දෙවෙනි කොටස ජාපනවා ශුද්ධ වත්කම් පදනම මත අප්‍රේල් මාසය සඳහා ලාභය හෝ අලාභය සොයන්න. ශුද්ධ වත්කම් පදනම මත අප්‍රේල් මාසය සඳහා ලාභය හෝ අලාභය අපිට හොයන්න කියනවා. එතකොට අපි ශුද්ධ වත්කම් පදනම යටතේ අපි දන්නවා ලාභය සමාන වෙනවා වර්ෂයේ අග ප්‍රාග්ධනය ඍණ මුල ප්‍රාග්ධනය ධන ගැනීම ඍණ අමතර ප්‍රාග්ධනය. මේ තමයි අපි සුද්ධාර්ථකම් පදනම මත ලාභ ගන්න සූත්‍රය. එතකොට මේක අග ප්‍රාග්ධනය තියෙනවා අපි දන්නවා 5,60,000 සමානයි 5,60,000යි අග ප්‍රාග්ධනය. මුල ප්‍රාග්ධනය තියෙනවා 5,40,000. ඊළඟට ගැනිලි තියෙනවා මේකේ 15,000. අපි එකතු කරනවා ගැනිලි 15,000. අනිත් පැත්තට අමතර ප්‍රාග්ධනය දුලා තියෙනවා ලක්ෂයක්. ඒක අපි අඩු කරනවා සමීකරණ විදිහට. එතකොට අපිට ලැබෙනවා 65,000ක අලාභයක් ලැබෙනවා. 65,000ක අලාභය තමයි ශුද්ධ වත්කම් පදනමට මේ ව්‍යාපාරයේ ලාභය වෙන්නේ. ඒක අපිට හොයන්න පාවිච්චි කරා මේ ලාභ සූත්‍රය. ලාභය සමානයි අග ප්‍රාග්ධනය ඍණ මුල ප්‍රාග්ධනය ධන ගැනිලි ධන ගැනිලි අමතර ප්‍රාග්ධනය කියන. ඒතර අග ප්‍රාග්ධනය තමයි මෙතන 5,60,000 මුල ප්‍රාග්ධනය තමයි මෙතන 5,40,000 ගැනිලි කරලා තියෙනවා 15,000
අනික් අතට අමතර ප්‍රාර්ථනය යොදලා දෙනවා උපකරණ විදිහට ලක්ෂ. ඒතර ඔන්න ඔය විදිහට අපිට මේ ගාන විසඳන්න පුළුවන් සමීකරණ ගණන් දෙකක්. ඒකට අපි අද සාකච්ඡා කරා. මම හිතනවා ඔබට මේ දෙක හොඳින් පැහැදිලි වෙන්නේ නැති කියලා. මම මේ ගිණුම් කරන සමීකරණ දාලා න්‍යායාත්මක පාඩම තිබ්බ වීඩියෝ එකේ ලින්ක් එකත් මේ වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් දාන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒක කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට තවත් මේ වගේ ගිණුම් කරන සමීකරණ ගණන් වලින් හම් වෙනකන් අදට නවතිනවා. එවනම් බොහොම ස්තුතියි. මතක ඇතුව Accounts Studio channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න තවත් මේ වගේ වටිනා වීඩියෝ සඳහා.